ඉලොන් මස්ක්, ජෙෆ් බේසෝස් මේ නම ඇහෙනකොටම ඔලුවට එන්නේ අලුත් අභ්‍යවකාශ තරංගය ගැන නේද? ගොඩක් අය හිතන්නේ මේක බිලියන පොදියන්ගේ අඟහරු හීනයක් විතරයි කියලා. ඒත් ඇත්ත කතාව ඊට වඩා ගොඩක් ගැඹුරුයි. හිතන්නකෝ මේ තරංගයේ නියම ඉලක්කය අඟහරු නෙවෙයි අපේම පෘථිවිය බේර ගැනීම කියලා. ඇත්තටම මේක ලොකු පෙරලියක්. දශක ගානකට කලින් මේ තරගයේ තිබුණේ රටවල් අතර. ඇමරිකාව, සෝවියට් සංගමය වගේ දෙවන්ත ජාතීන් තමයි අභ්‍යවකාශයට කොඩි අරන් ගියේ. හැබැයි බලන්නද ඒ තැනට ඇවිල්ලා තියෙන්නේ SpaceX, Blue Origin වගේ සමාගම් සහ ඒව පිටිපස්සේ ඉන්න ව්‍යවසායිකයෝ. හරි. එහෙනම් මේ තමයි අභ්‍යවකාශ ගවේෂණයේ අලුත්ම යුගය. ක්‍රීඩකයෝ වෙනස් වෙලා හැබැයි අභ්‍යවකාශයේ ජය ගැනීමේ හීනය, ඒ හීනය දැන් වෙන කවරදාකටත් වඩා ලොකුයි, නිර්භීතයි. ඔව්, හිතලා බැලුවොත් ගොඩක් කාල යනකල් අභ්‍යවකාශයට යන්න ටිකට් එකක් තිබුණේ රටක ජාතික කොඩියකට විතරයි. ඇපොලෝ වගේ මෙහෙයුම් මතකනේ. ඒවා රටක බලය, තාක්ෂණය, කීර්තිය පෙන්වපු දැවැන්ත රාජ්‍ය ව්‍යාපෘති. ඊට පස්සේ තමයි මේ ශාස්ත්‍රයේ සම්පූර්ණයෙන්ම උඩු යටිකුරු කරපු පිරිසක් එන්නේ. SpaceX වගේ සමාගම් මේ තරඟයට එකතු වුණා විතරක් නෙවෙයි, එයාලා මුළු නීති පොතම අලුතෙන් ලිව්වා. කවුරුත් හිතපු නැති විදිහට අභ්‍යවකාශ ගමන ගොඩක් ලාභ, ගොඩක් පහසු දෙයක් කළා. හැබැයි වැදගත්ම දේ තමයි මේක දැන් නිකන් සල්ලිකාරයන්ගේ විනෝදාංශයක් නෙවෙයි. අපි කතා කරන්නේ බරපතල දැවැන්ත ගෝලීය කර්මාන්තයක් ගැන. හරි, අපි පොඩ්ඩක් ඉලක්කම් දිහා බලමුද? මේක බලන්නකෝ 2021 අවුරුද්ද විතරක් අභ්‍යවකාශ ආර්ථිකයේ වටිනාකම ඩොලර් බිලියන 469ක්. ඒ කියන්නේ ඩොලර් ට්‍රිලියන භාගයකට කිට්ටු ගාණක්. ඒ වගේම ගොන අවුරුද්දට වඩා 9% වැඩි වෙලා. මේක ඇත්තටම බරපතල ව්‍යාපාරයක්. හැබැයි බිලියන පතියන්ගේ නම් කොච්චර කියුණත් රජයන් තාමත් මේ ගේම් එකේ ප්‍රධාන චරිත. බලන්න ඇමරිකාව, චීනය වගේ රටවල් අභ්‍යවකාශ තාක්ෂණයට බිලියන ගණන් ආයෝජනය කරමින් මේ ගෝලීය රැල්ලේ ඉස්සරහින්ම ඉන්නවා. ඉතින් කොහොමද මේ පිබිදීම එකපාරටම ඇති වුනේ? Planet Labs සමාගමේ ප්‍රධාන විධායක නිලධාරී විල් මාර්ෂල් ඒක සරලවම කියනවා රොකට් වල ගාන හිතාගන්න බැරි තරම් අඩු වෙලා. ඒ නිසාම මීට අවුරුදු 5කට කලින් තිබුණට වඩා දසගුණයකින් වැඩි පෘථිවි ඡායාරූප අද අපිට ලබා ගන්න පුළුවන්. සරලවම කිව්වොත් ලාභ රොකට් කියන්නේ අහසේ තියෙන අපේ ඇස් ගන්න වැඩි වෙනවා කියන එකයි. හැබැයි මේ සල්ලි, මේ තාක්ෂණය, මේ හැමදේම පිටිපස්සේ තියෙන්නේ අපි කවුරුත් හිතපු නැති ටිකක් පුදුම හිතෙන කතාවක්. ඇත්තටම මීට වඩා ගැඹුරු දෙයක් මෙතන වෙනවා. එහෙනම් මේ හැමදේකම නියම අරමුණ මොකක්ද? රොකට් වලින් අඟහරු ජනපද හදන හීන වලින් එහාට මේ තරංගේ ඇත්තටම මොකක් ගැනද? මෙන්න කතාවේ හැරවුම් ලක්ෂ්‍ය. මේ අලුත් අභ්‍යවකාශ තරංගයේ අවසාන ඉලක්කය පෘථිවියෙන් පිට යන එක නෙවෙයි. ඒ වෙනුවට ආපහු හැරිලා අපේම ගෙදර මේ පෘථිවිය දිහා බලලා මේ ග්‍රහලෝකය බේරගන්නේ කොහොමද කියලා හොයන එක. අපි මුහුණ වෙන අභියෝග ලේසි නෑ. අපේ ග්‍රහලෝකය වේගෙන් රත් වෙනවා. දශක කීපයක් ඇතුළත අපේ ජෛව විවිධත්වයෙන් භාගයකටත් වඩා නැති වෙලා. වන විනාශය, දූෂණය වගේ ප්‍රශ්න කොච්චර ලොකුද කියනවනම් පොළොවේ ඉඳන් මේවා දිහා බලලා තීරුම් ගන්නමත් බැරි තරමටම ලොකු වෙලා. මෙන්න මේ වෙලාවට තමයි අර අභ්‍යවකාශයේ තියෙන චන්ද්‍රිකාවල උදව්ව ඕන වෙන්නේ. අහසේ ඉඳන් පෘථිවිය දිහා බලනකොට අපිට තිරසාර ලෝකයක් හදන්න අලුත්ම පාරක් පේනවා. හරි. මේ ප්‍රශ්න විසඳන්න මූල්‍ය ලෝකයට සල්ලි තියෙන තැන්වලට අලුත්ම විදියක දත්ත වගේක් ඕන වෙනවා. ඒවට තමයි කියන්නේ ESG දත්ත කියලා. සරලවම කිව්වොත් ආයෝජකයෙක්ට සමාගමක් පරිසර හිතකාමීද, සමාජ වගකීම් ඉටු කරනවද, සදාචාරාත්මකව හරිද කියලා මැනගන්න පාවිච්චි කරන මිම්මක් තමයි මේ. හැබැයි ප්‍රශ්නයක් තිබුණා. ඉස්සර මේ දත්ත ගත්තේ සමාගම් විසින්ම දෙන වාර්තා වලින්. ඉතින් ඒවා කොච්චර විශ්වාසවන්තද කියලා හිතාගන්න පුළුවන්නේ. නමුත් දැන් චන්ද්‍රිකා නිසා මුළු ගේම් එකම වෙනස් වෙලා. අපක්ෂපාතී ප්‍රමිතිගත දත්ත කිලින්ම අභ්‍යවකාශයෙන් දැම්මෙන්න. දැන් කාටවත් හැංගෙන්න බෑ. උදාහරණයක් විදිහට වන විනාශය ගමු. සෝයා, පාම් ඔයිල් වගේ වගාවන් නිසා වෙන හානිය චන්ද්‍රිකා හරහා තත්ත්‍ය කාලීනවම බලා ගන්න පුළුවන්. අපේ වනාන්තර වලට ඇත්තටම මොකද වෙන්නේ කියලා අපක්ෂපාතී සාක්ෂි දෙන්න අපිට ලැබෙනවා. මේකෙන් හරියට දාම ප්‍රතික්‍රියාවක් වගේ දෙයක් තමයි වෙන්නේ. ආයෝජකයෝ විශ්වාසවන්ත ESG දත්ත ඉල්ලනවා. චන්ද්‍රිකාවලින් වායු විමෝචනයේ ඉඳන් වන විනාශය දක්වා හැම දෙම ගැන දත්ත ලැබෙනවා. අන්තිමට වෙන්නේ සල්ලි ගලාගෙන යන්නේ ඇත්තටම පරිසරයට හොඳ දෙයක් කරන ව්‍යාපාරවලට විතරයි. හිතන්න එපා මේක ආයෝජකයෝ කීප දෙනෙක් එකතු වෙලා කරන දෙයක් කියලා.
නෑ මේක ඊට වඩා ලොකු ගෝලීය මෙහෙයුමක්. G20 යුරෝපා සංගමය වගේ ලෝකයේ ප්‍රධානම ආයතන මේ වගේ නිවැරදි දත්ත අනිවාර්ය කරන නීති ගේනවා. සරලවම කිව්වොත් මේ දත්තවලට තියෙන ඉල්ලුම නීතිය නැහැදිලා ඉවරයි. ඉතින් හිතන්න පුළුවන් මේ අලුත් අභ්‍යවකාශ ආර්ථිකය බටහිර ඉන්න සල්ලි තියෙන කීප දෙනෙක්ට විතරක් අයිති දෙයක් කියලා. ඒතෙම නෑ. මේක ඇත්තටම මුළු ලෝකෙටම අයිති දෙයක් වෙමින් තියෙන්නේ. ඒක තමයි මේ කතාවේ තියෙන උද්වේගකරම කොටස. දැන් සංවර්ධනය වෙමින් පවතින රටවල් පවා තමන්ගෙම මෙහියුම් පටන් ගන්නවා. ශ්‍රී ලංකාවේ රාවණාවන් චන්ද්‍රිකාව අභ්‍යවකාශයට යන්න දොරටු දැන් හැමෝටම ඇරෙමින් තියෙනවා කියන්න හොඳම උදාහරණයක්. මේකෙන් අපිට මේ කතාවේ තියෙන හරිම වැදගත් කරුණක් පැහැදිලි වෙනවා. අභ්‍යවකාශයෙන් ඇත්තටම හැමෝටම ප්‍රයෝජනයක් වෙන්න නම් මේක රජයන්ටයි සුපිරි ධනවතුන්ටයි විතරක් ක්‍රීඩා කරන්න පුළුවන් තැනක් වෙන්න බෑ. අවස්ථා ඊට වඩා ගොඩක් පුළුල් වෙන්න ඕන. අන්තිමටම මේ කතාව අපි හැමෝටම අනාගතය ගැන හිතන්න ලොකු රසවත් ප්‍රශ්නයක් ඉතුරු කරනවා. අභ්‍යවකාශ මුළු මනුෂ්‍ය වර්ගයාටම අයිති පොදු සම්පතක් අත්‍යවශ්‍ය මෙවලමක් බවට පත් වෙද්දී මේ අලුත් ලෝකයේ නීති ලියන්නේ කවුද? අපි හැමෝම එකට එකතු වෙන්නේ කොහොමද?